සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා PSK YouTube channel එකට. අද කතා කරන්නේ Chrome web browser එකේ dark mode එක enable කරගන්න විදිය ගැන. හරි මුලින්ම Play Store එකට යන්න ඕන. Play Store එකට ගියාට පස්සේ අපි මේ Chrome එක update කරලා තියෙන කියලා බලා ගන්න ඕන. ඒ කියන්නේ ඔයගොල්ලෝ මේක මේ වෙලාව වෙනකොට අප්ඩේට් කරලා තියෙනවා නම් ඇති මේක. හරි මේ විදිහට අප්ඩේට් කරලා තියෙන මම දැන් මේ වෙබ් බ්‍රවුසර් එක මම ඕපන් කරගන්නවා. ඕපන් කරගත්තා කියලා මේකේ සෙටින් වල dark mode කියලා එකක් ඇත්තේ නැහැ. මේකට අපි මෙහෙම address bar එකේ සර්ච් කරන්න ඕන. Chrome ලගස් කියලා මේ විදිහට ඊට පස්සේ මේ URL එකට යන්න ඕනේ. එකට ගියාට පස්සේ උඩට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. ඊළඟට මෙතන search plugin කියලා දෙනු මේකේ search කරන්න ඕන. dark කියලා search කරාට පස්සේ ඔගොල්ලන්ට මෙහෙම Android web contacts dark mode Android UL Android Chrome UL dark mode කියලා ඔප්ෂන් දෙකක් තියෙනවා. මේක default තියෙන්නේ. මේ default තියෙනවා මේ විදිහට enable කරන්න ඕන. ඊළඟට ඔගොල්ලෝ පේනවා ති යටින් button එකක් ආලුතෙන් relaunch කියලා. මෙන්න මේක click කරාට පස්සේ මේ web browser එක auto cancel වෙලා auto ආයෙත් relaunch වෙනවා. හරි ඔයගොල්ලෝට පේන්නේ relaunch. ඊළඟට මේ ඩොට් තුනේ icon එක click කරලා setting වලට යන්න ඕන. setting වලට ගියාට පස්සේ basic යටතේ ඔයගොල්ලන්ට අලුත් option එකක් තියෙනවා dark mode කියලා. මේක මේ විදිහට ඕන. on කරන්න ඕන. දැන් අපි යන ඕන website එකක්. මේකේ dark mode එක විදිහ dark mode එකක් තමයි පෙන්වන්නේ මම. Twitter එකට ගිහින් පෙන්වන්නම් මේ විදිහට. ඔයගොල්ලන්ට පේනවා දැන් මේක dark හරි එහෙනම් අද වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා channel එක subscribe කරලා notification bell icon එක click කරන්න. එහෙනම් ආයෙත් අලුත් වීඩියෝ එකෙන් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.